අයිබෝවන් සමට කලින් සත්‍ය හරියටම ඔබට කියන සියත උදෑසන ප්‍රවෘත්ති විකාශයයි මෙලෙස ආරම්භ වන්නේ මම සඳරුවන් ඉදිරිමාන ප්‍රථමයෙන් පුවත් සිරස්තල වෙතයි අවධානය පාසල් වල ප්‍රාථමික අංශය සහ පෙර පාසල් විවෘත කිරීම පිළිබඳව වෙන තීරණය ඉදිරි සති දෙක තුල ඇමති ජී.එල්. කියයි වෙනත් රටවල පරීක්ෂණ වලට ගන්නේ මීයන් අපේ රටේ ගන්නේ මැති ඇමතිවරුන් රාජිත පවසයි Made in Sri Lanka නිෂ්පාදන වලට අභිමානයක් ඇති නොවීමෙන් මෙරට නිෂ්පාදන ප්‍රතික්ෂේප වෙලා ඇමති විමල් කියයි. අනිකුත් රටවල පරීක්ෂණ සඳහා විද්‍යාගාරවල සිටින මියන් යොදා ගන්නා අතර මෙරට පරීක්ෂණ සඳහා මැති ඇමතිවරුන් යොදා ගැනීම කණගාටුවට කරුණක් බව පාර්ලිමේන්තු මන්ත්‍රී රජිත සේනාරත්න මහතා පවසනවා. ඒ විපක්ෂ නායක කාර්යාලයේ පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින් लोके रटवाल कीयक दें अवृद्धक्तिश पर्यवेक्षण कराद कोविड मे वैक्सीन ने कक्या दें फाइसे के वैक्सीन अनेकुत वैक्सीन सोम मेवा अवृद्धक वितर पर्यवेक्षण करा मे पर्यवेक्षण करे का ये सत्तु तेक् अफेर अटे मेवा पर्यवेक्षण करा ने कात्ते अमति तुम अतेक् कथा नायक अतेक् एक दंगट भावित करना विशेषित मीयन वर्ग अक्की गिनी पिक्स लगे ये गिनी पिक्स तमाइ पावित करें सामान्य वैद्य पर्यशन वोल्ट इतकोट मे ये गिनी पिक्स वेनुट अपेर अटे पावित करें कथा नायक वरुंग अमति वरुंग तमाइ गिनी पिक्स एक मेरटे इवन मीयन विधिट क्रियाकरा मेन मे वगे कटे थिंग इतमत्मा लज्जा वेन्नो मेरटे इन मिनीस विधिट मेवेन कथा नायक वो मेवेन अमति वो इन रटकद अभी मे जीवत्न गेल मे आंडे मेति अमति वो अरे वीरवंश महत्या की वो रिवर्स पे तकहल अधिकीला पी इतना मगर आंडू याने पीटी बस्तर मुलु लोके में मेवलावे अवधानी योमुकरण्ये कोविड वसंगते एट में वैक्सीनेशन निके इन्नत लबागन नमुत इन्नत लबागनी में संधा अवधान या की मुकरण है एक एक पैनी एक एक सूत्र एक एक मुट्टी गंगट दैमी मिन्न मेवा के देवल करने का ही तीन गैटलू मेकट क्रमवेद देशीय वैद्य प्रतिकार थुलिंग हो පෙරපාසල් ආරම්භ වන දිනේ සති දෙකකින් නිශ්චිත වශයෙන් දැනුම් දීමට අපේක්ෂා කරන බව අමාත්‍ය මහාචාර්ය ජී.එල්. පීරිස් මහතා පවසනවා. අමාත්‍යවරයා මෙම අදහස් පළ කළේ කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින්. අපි විවෘත කරලා තිබෙනනේ පාසල් වල 6 ඉඳන් 11 ශ්‍රේණියේ පන්ති ඒකෙන් සෑහෙන පටන් ගන්න. අනිත් පන්ති පටන් ගැනීම සම්බන්ධයෙන් අපේ අවධානය යොමු කරනවා. विशेष मे मसे सती दिखी अभी आरंभक दिन प्रकाशित Made in Sri Lanka පිළිබඳ අභිමානයක් ඇති නොවීම දේශීය නිෂ්පාදන ප්‍රතික්ෂේප කිරීමට හේතු වන බව අමාත්‍ය විමල් වීරවංශ මහතා පවසනවා. ඒ කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින් අනගාരിക ධර්මපාලතුමාට මුට්ටිකාසි කාර්යය කියලා චෝදනා කරලා එළවගත්තු මිනිස්සු හිටපු රටක දේශීය වශයෙන් යමක් නිපද වෙනකොට හදනකොට ඒක දිහා වපරැහින් බලලා ඒකට ගරහන අය ඉන්නවයි කියන එක ගැන මම නම් පුදුම වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් අපේ ජාතියක් හැටියට අපේ ඉදිරි ගමන යම්කිසි වැලකීමක් වෙලා තියෙනවා නම් ඒකටත් ලොකු හේතුවක් ඔන්නෝය ලක්ෂණය. සාමාන්‍යයෙන් ඔය පැණියම මේ එංගලන්තය හරි කොහේ හරි හදලා කුප්පියක දාලා යවනම් ඔය කියන කට්ටිය එහෙනම් හොයන්නේ බලන්න නැතුව බොනවා. එතකොට අහන්නේ සායනික පරීක්ෂණ හරියද අරක හරියද ලැබ් එකේ පරීක්ෂා කරාද ඒව බලන්නේ. ඊ මෙතන තියෙන්නේ මානසික වශයෙන් තියෙන හීනමානයක්. ඒ හීනමානය නැති කරන එකත් අපිට පැවරලා තිබෙන වැඩක්. ඉතින් මේඩ් ඉන් ශ්‍රී ලංකා කිව්වම අභිමානයක් එන්න ඕනේ. සමහරු ඉන්නවා මේඩ් ඉන් ශ්‍රී ලංකා කිව්වම ඒක දිහා හීනමානයෙන් බලන. ගම සමග පිළිසඳරක් තුලින් වැඩ සමග යලි ගමට ජාතික වැඩසටහනේ දකුණු පළාත් කමිටු සාකච්ඡාව අද ආර්ථික පුනර්ජීවන හා දරිද්‍රතාවය තුරන් කිරීම සඳහා වන ජනාධිපති කාර්යසාධක බලකායේ සභාපති බැසිල් රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් පැවැත්ුණා. ඒ රුහුණු විශ්වවිද්‍යාල ශ්‍රවණාගාරයේදී
समस्त जनता ලබාගෙන ඒ වගේම ඒ අදහස් මත මේ වැඩපිළිවෙල ඉස්සරහට ගෙනියන්න. ඔබ දන්නවා කොවිඩ් 19 විශේෂයෙන්ම අපි දන්නවා අපි මේ ආණ්ඩුව බාර ගන්න වෙලාවේ අපි සැලසුම් සකස් කරේ මේ ලෝක වසංගතය ගැන දැනුවක් අදහසක් නැතුව. ඒ වගේම අපි හිතුවේ නෑ මේ අවුරුදු පහ තුල මෙතරම් මේ රට ප්‍රපාතයට ආර්ථික වශයෙන් පවණක් නෙවෙයි හැම අංශයකින්ම පල්ලෙහාට වැටේ කියලා 20 21 වර්ෂය මේ රටේ ලොකු දවන්ද පෙරලියක් වෙන වර්ෂයක් හැටියට හඳුන්වන්න පුළුවන්. අපි හරියට ඔල්ලෝසු බත්තා හරි මැද තියන්නේ එක්කෝ අපි විනාශ වෙවි හරියට වැඩ නොකරොත් එහෙම නැත්නම් අපි ඊටාම දියුණු ලෝකයේ තියෙන සෞභාග්‍යමත් රටක් බවට පත් කරන්න පුළුවන් වෙවි. मेवन वत्मन आंडव जनता प्रतिष्क्षेप मटमट पत्वी एक्सा जाति पक्ष नियोज नायक हिटपू पालमी मंत्री रोमन विजयवर्धन महतापन महंग प्रदेश प्रकाश कला තමත් කෙටි කාලයකින් පරිහානියට පත් වෙලා තියෙන ආණ්ඩුව ජනතාව දැන් ප්‍රතික්ෂේප කරන මට්ටමට ඇවිල්ලා තියෙන මේ ආණ්ඩුව සෑම පොරොන්දුවක්ම කඩලා දෙනවා. දැන් අපිට අපේ ආණ්ඩුව තියෙදි තමයි අපිට කිව්වේ රටේ ජාතික සම්පත් ටික සෝරා ගන්නවා මෙවුවා ජාත්‍යන්තරයට විකුණනවා කියලා. නමුත් එහෙම කිසිම දෙයක් වුනේ නැහැ අපේ කාලේ. නමුත් මේ ආණ්ඩුව ඇවිල්ලා දැන් ඒකමයි කරන්නේ. අද දැන් මේ මහියංගනේ ප්‍රදේශයේත් මහවැය ප්‍රදේශයේ මං හිතන්නේ අක්කර 6000ක වනාන්තරයක් දැන් කපලා කොටලා රාජපක්ෂ මහත්වරුන්ගේ මං හිතන්නේ හිතවත් සමාගම් වලට ඒ ඉඩම් කොටසක් දෙන්නට දැන් සූදානම් වෙලා තියෙනවා. අධිකරණයක් තියෙනවාද කියලා අපිට ප්‍රශ්න කරන්නට වෙලා තියෙනවා. ඒගොල්ලන්ගේ හිතවතුන්ගේ දැන් නඩු ටික ඔක්කොම අයින් කරලා ඒගොල්ලන් එළියට දාලා තියෙනවා. මේ රටේ වික්ෂුන් වහන්සේලා ඝාතනය කරපු පිළියම් පවා දැන් නිදහස් කරලා තියෙනවා. අවුරුද්දක් තිස්සේ මේ කරන වැඩ පිළිවෙල ඇත්තෙන්ම පිළිගොල් සාගත. වැඩි කාලයක් මේ ආණ්ඩුවට යන්න බැරි වෙයි කියලායි මම හිතන්නේ. එක්සත් ජාතික පක්ෂය හැටියට එදත් අදත් හෙටත් ජනතාව වෙනුවෙන් තමයි මේ වැඩ කටයුතු කරන්නේ. ඉතින් අපි හිතනවා ආණ්ඩුවට අභියෝගයක් හැටියට අපිට ඉතාමත් කෙටි කාලෙකින් එන්න එන්න පුළුවන් වෙයි කියලා විශ්වාස කරනවා. මෙරට උරුමයන් විනාශ කිරීමේ වැඩපිළිවෙල ක්‍රියාත්මක වන වාදයි සැකයක් මතුවන බව රාජ්‍ය මාත්‍ය විදුර වික්‍රමනායක මහතා පවසනවා. ඒකොළඹ පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින් එක් එක් රටවල් වලට අනන්‍ය වෙච්ච උරුමයන් තියෙනවා. සමහර රටවල් වලට ගංගා, සමහර රටවල් වලට කඳු, සමහර රටවල් වල තියෙනවා අවුරුදු 100ක් 150 200ක් විතර පරණ බලකොටු. මෙන්න මේ ආදී වශයෙන් අපේ ලෝකයේ තියෙන සෑම රටකටම අනන්‍ය වෙච්ච උරුමයක් තියෙනවා. ඒකට අපේ රටටත් අනන්‍ය වූ උරුමයන් ගණනාවක් තියෙනවා. සබහා ධර්මයේ පැත්තෙන් ඒ වගේම මිනිසා මැදිහත් වෙලා ගොඩනගපු දේවල් මේ ආදී වශයෙන් විශාල උරුමයන් සංඛ්‍යාවකට උරුමකම් කියන කුඩා බිම් ප්‍රමාණයක් තියෙනවා නම් ඒ තමයි ශ්‍රී ලංකාව. අවාසනාවකට වගේ මේ වෙනකොට ඒ උරුමයන්ට පයින් ගහන තත්වයක් ඒවා විනාශ කරන තත්වයක් උද්ගත වෙලා තියෙනවා. එක් එක් ජන කොටස් වෙන්නට පුළුවන්, එක් එක් භාෂාවන් කතා කරන අය වෙන්නට පුළුවන්, එක් එක් ආගම් අදහන අය වෙන්නට පුළුවන්. අපේ රටේ ජාතික උරුමයන් කියන ඒවා විනාශ කිරීමේ කිසියම් වැඩපිළිවෙලා ක්‍රියාත්මක වෙනවාද කියන සැකේ අපිට තියෙනවා. අපේ රටේ උරුමයන් ගත්තාම එය සිංහලද බෞද්ධද දෙමළද හින්දුද මුස්ලිම්ද ඉස්ලාම්ද කතෝලිකද එහෙම එකක් නෙමෙයි. ඒ අනුව ඉරි ගහලා අපි වෙන්කරන්න සූදානම් නැහැ උරුමයන්. ඒ සෑම ජනකොටසකට මේ උරුමයන් අයිති. පෙරන්නන් එහෙම නැත්නම් අතීතයේ විසින් ආරක්ෂා කරපු උරුමයන් තමයි වර්තමානයට ඇවිල්ලා තියෙන්නේ. වර්තමානයේ උරුමයන් ආරක්ෂා කරනවා නම් ඒක අනාගතයටත් වළංගු වෙයි. හැබැයි අපේ උරුමයන් වළංගු වෙන්නේ නැහැ අනාගතයට. සෙල්ලිපි මිරිස්ගල් වලට පාවිච්චි කරනවා නම් අපේ උරුමයන් වළංගු වෙන්නේ නැහැ අනාගතයට. බලහත්කාරයෙන් ඒ උරුමයන් වළදමන්න හදනවා නම් ඒ මත ගෙවල් හදනවා නම් ඒවා විනාශ කරලා දානවා නම් කිසිම ඇහිල්ලක් බැලිල්ලක් නැතුව අපි අනාගතයට කියන්නේ මොකද්ද? ශ්‍රී ලංකාවට දිවිච්ච අයිතිය. දේශපාලන වේදිකාවේ පළමු අදහස් කිහිපයක් දැන්
आर्थिक क्रियावल සමග අපි ජීවත් විය යුතුයි කියලා එහෙනම් සහන ලබා දිය යුතුමයි. ජල බිල් පත්‍ර සහනයක් දෙන්න. ගෙදර ඉඳලා දරුවෝ ඉගෙන ගන්නවා නම් ඒ දේවල් වලට සහනයක් දෙන්න. 69 ලක්ෂයක ජනවරමක් ලබා දුන්නේ. ඒ වගේම 69 ලක්ෂයේ ජනවරමට බල සම්පන්න පාර්ලිමේන්තු බලයක් ලබා දුන්නේ. මේ මහා ජයග්‍රහණය තනන්න කැපවෙච්ච ජාතිකවාදී දේශප්‍රේමී ප්‍රගතිශීලී බලවේගවල ඒකායන අරමුණ තමයි නව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව. 20 වෙනි සංශෝධනය අනුමත කර ගැනීම වෙනුවෙන් රට යුද්ධව තබා ගැනීම ඵල විපාක තමයි මේ ආණ්ඩුව මේ රටේ ජනතාවට විඳින්න කටයුතු කරලා තියෙනවා. මත ඉවරුන්ට මේ ආණ්ඩුවට කිසි ගැටලුවක් නැහැ. මේ 69 ලක්ෂයට තමයි මං හිතන්නේ අද තමන්ගේ අතින්ම තමන්ගේ වල කපා ගත්තා දෝ කියන කාරණේ හිතෙන්න වෙන්නේ. 69 ලක්ෂයක් ඡන්ද දුන්නේ දේශීය ව්‍යාපාර නැවත නගා හිටවයි කියලා. අපේ ගමේ මිනිස්සුන්ට රැකියාව ලැබෙනවා. අපේ ගමේ කාන්තාවට ස්වයන් රැකියාව ලැබෙනවා. ඒ නිසා අපි අනිත් රටවල් දිහා බලාගෙන අනිත් රටවල් වලට අතපොවන තත්ත්වෙන් මිදීගෙන එනවා. දේශීය කෘෂි කර්මාන්තය තුල අපි ඒක ධනාත්මක තැනට ගෙන. නිකන් කටින් විතරක් කියලා හරියන්නේ නැහැ ගොවියා විශ්වාස කරන්නේ. ආණ්ඩුව ලොකු පෙළඹුමක් ඇති කෙරුවා වගා කරන්න බඩිනුකෝ. හැබැයි මේ වෙනකොට ආණ්ඩුව මොකද්ද කරන්නේ? කරුණා කරලා ගොවි ජනතාවට මෙන්න මේ වම් දීලා දෙන ක්‍රමවේදය හරියට කියන්න. ඒ වගේම තමයි පොළු තියන්න නම් ලෑස්ති වෙන්න ඉපා. මහර බන්ධනාගාරයේ සිද්ධිය සම්බන්ධයෙන් බන්ධනාගාර බාර රාජ්‍ය අමාත්‍යවරයා ප්‍රකාශ කළා තිබුණා වෙඩි තැබීමෙන් කිසිවෙක් මිය ගියේ නැහැ කියලා. ඔවුන් ගැටුමෙන් මිය ගියා කියලා. හැබැයි මේ පරීක්ෂණ වාර්තාවේ තිබෙනවා ඒ ගැටුමට සම්බන්ධ වෙච්ච කීප දෙනෙක්ම වෙඩි වැදී තිබෙන බව මේ පරීක්ෂණ වාර්තාවෙන් සඳහන් වෙනවා. මේ පරීක්ෂණ කමිටුව පත්කලේ අපි නෙවෙයි බන්ධනාගාර විෂය බාර අධිකරණ අමාත්‍යවරයා. සාධාරණ උද්ඝෝෂණයකට නම් වෙඩි තිබ්බේ මේ සිද්ධිය යම් ආකාරයක මිනී මරීමකට සමානයි. ඒ නිසා මේ සිද්ධිය පිළිබඳ පූර්ණ පරීක්ෂණයක් කරලා ඊට වගකීම්ට දඬුවම් කිරීම සහ නීතිය ක්‍රියාවට නැංවීම අත්‍යවශ්‍ය දෙයක්. ඒත් එක්කම පිළිලිමක් කරන්න කැමති මෙසේ මියගිය පවුල් වලට සාධාරණ ඊට කිරීම වස් රජයෙන් වන්දි මුදලක් ලබා දී යුතුයි කියන කාරණය අපි ඉතාමත් පැහැදිලිව සඳහන් කරන්න කැමති. නීතිපති දෙපාර්තමේන්තුවේ නව ගොඩනැගිල්ල විවෘත කිරීම සිදු වුණා. අධිකරණ මාධ්‍ය මොහොමඩ් අලි සබීර් මහතාගේ සහ නීතිපති දපුලදලිවේරා මහතාගේ ප්‍රධානත්වයෙන් නීතිපති දෙපාර්තමේන්තුවේ රාජකාරී කටයුතු සඳහා ඉදිකළ නව ගොඩනැගිල්ල ව්‍යුහත කිරීම සිදු වුණා. මහල් 12කින් යුතුව ඉදිකළ නව ගොඩනැගිල්ල සඳහා රුපියල් බිලියන 12ක මුදලක් වැය කර ඇති අතර 2016 වසරේදී ඒ සඳහා මුල්කල් තැබීම සිදු කර තිබෙනවා. සර්වාගමික ආශිර්වාද මන්ත්‍රියේ නව ගොඩනැගිල්ල ව්‍යුර්ථ කිරීම අතර නීතිපති දෙපාර්තමේන්තුවේ නව ගොඩනැගිල්ල තුලට අභිනවෙන් වැඩම කළ බුද්ධ ප්‍රතිමා වහන්සේ උදෙසා බුද්ධ පූජාව පැවැත්වීම අතිපූජ්‍ය ත්‍රිකුණාමලයේ ආනන්ද මහනාහිමියන්ගේ මූලිකත්වයෙන් සිදු වුණා. මෙම අවස්ථාවට අධිකරණ අමාත්‍ය ජනාධිපති නීතිඥ මොහොමඩ් අලි සබ්රි, නීතිපති ජනාධිපති නීතිඥ දපුලද ලිබේරා, අගවිනිසුරු ජනාධිපති නීතිඥ ජයන්ත ජයසූරිය, අතිරේක සොලිසිටර් ජෙනරාල් ජනාධිපති නීතිඥ සුමති ධර්මවර්ධන යන මහත්වරුන් මෙන්ම නීතිපතිවරයාගේ සම්බන්ධීකරණ නිලධාරිණී රජයේ අධිනීතිඥ නිෂාරා ජයරත්න මෙනවිය සහ අධිකරණ අමාත්‍යාංශයේ ලේකම් ප්‍රියන්ත මායතුන්නේ මහතා සහ නීතිපති දෙපාර්තමේන්තුවේ උසස් නිලධාරීන් ඇතුළු නීතිඥවරුන් පිරිසක් එක්ව සිටියා. නීතිය ආධිපත්‍ය සුරක්ෂිත කරන රජයක් වශයෙන් මහජනතාව වෙතින් නීතිය පිළිබඳ පැහැදීමක් මෙන්ම විශ්වාසයක් පැවතීම අත්‍යවශ්‍ය කරුණක් වශයෙන් අප දකිනවා. එහි වූ තවත් අධිරක් වශයෙන් අප රජය විසින් ඉදිරි පස් වසර තුල මෙරට විනිසුරුවන්ගේ පවතින අගය දෙගුණයකින් ඉහළ දැමීමට බලාපොරොත්තු වෙනවා. එමෙන්ම එදිනදා නීති ආශ්‍රිත කටයුතුවලදී මහජන සේවය කාර්යක්ෂමව සිදු කරගෙන යාම වෙනුවෙන් නවීන තාක්ෂණයද දායක කර ගැනීම පිළිබඳව අපගේ අවධානය යොමුව තිබෙනවා. මේ සියලු කර්තව්‍යයන් සාක්ෂාත් කර ගැනීම වෙනුවෙන් රජයේ පූර්ණ සහය ලබා දී තිබෙනවා. අධිකරණ අමාත්‍යාංශයේ වූ ඉලක්ක සපුරා ගැනීම වෙනුවෙන් අප තවදුරටත් වෙහෙස වී කටයුතු කළ යුතු වනවා. ඒ වගේම මෙරට අධිකරණ තුල ගොඩ ගැසී ඇති නඩු කඩිනමින් විසඳීම සඳහාත් අපගේ දැඩි අවධානයක් යොමුව තිබෙනවා. Chief Justice Honorable Jayanta Jayasuriya President Council නව ගොඩනැගිල්ල නීතිමය කටයුතු ඉදිරියට කරගෙන යන්නට විශිෂ්ට අවස්ථාවක්. ගොඩනැගිලි කොතෙක් පැවතුනත් අවශ්‍ය ප්‍රමාණයට නිලධාරින් නැහැ. එය අත්‍යවශ්‍ය කාරණයක්. මේ සාර්ථක කරගන්නට
පසුගිය දවසරක කාලය තුල නඩු 26000ක් පමණ අවසන් කරන්නට අපිට පුළුවන් වුණා 6500කට අධික සැකකරුවන් මුදා හැරීමට අවස්ථාවක් ලැබුණා වසර 136ක කාලය තුල අපගේ නීතිපති දෙපාර්තමේන්තුවේ සුවිශේෂී කාර්යයන් ප්‍රමාණයක් අපිට ඉටු කරන්නත් පුළුවන් වුණා 236ක් වැනි අඩු නිලධාරීන් සංඛ්‍යාවක් යටතේ එය සිදු කිරීමට හැකිවීම ඊටාම සතුටට කරුණක් නීති ආධිපත්‍ය රැක ගැනීමට හැකිවීම ආඩම්බරයක් ඒ වගේම කොවිඩ් වසංගතය හමුවේ නීති අංශවල සියලු දෙනා කැපවීමෙන් කටයුතු කළා මගේ නිවසේදී මම දිවාරය නොබලා නඩු ලේඛනවලට අත්සන් තබමින් කැපවීම කළා පොලිසියට මා දෙවරක් දැනුම් දී තිබෙනවා බන්ධනාගාරයේ ඉන්න සිරකරුවන් ප්‍රමාණය අඩු කිරීමට පසුගිය අප්‍රේල් මාසයේ සිටයි මා ඒ පිළිබඳව පොලිසිය දැනුවත් කළේ මෙරට මහජන ආයතන මහජන අවශ්‍යතා ඉටු කිරීමට කැප වෙන්න ඕනේ මම ස්තුතිවන්ත වෙනවා මාධ්‍යට සිය රාජකාරියේ ඉතා මැනවින් ඉටු කිරීම පිළිබඳව ජනතාවට නිවැරදි තොරතුරු ලබා දීම සම්බන්ධයෙන් මාධ්‍ය නිසි වගකීම ඉටු කිරීම සම්බන්ධයෙන් මා ස්තුතිවන්ත වෙනවා ජනතාවගේ වගවීම වෙනුවෙන් මා පෙනී සිටිනවා මහජන කැමැත්ත වැදගත් සෑම මොහොතකම මහජන දේපල රැක ගැනීම රාජ්‍ය ආයතනවල අවශ්‍යතාවයක් නමුත් මේ වන විට එය නිවැරදිව කළමනාකරණය වන්නේ නැහැ නමුත් එය ජනතාව වෙනුවෙන් රැක ගැනීම හැම ගේම වගකීමක් I am thankful for the Attorney General inviting me join නීතිපතිතුමා පැවසූ ලෙස අපි එක්ව නැගී සිටියා කණ්ඩායමක් විදිහට දැන් අපට අප අපේක්ෂා කළ ඉලක්කයට ළඟා වෙන්න පුළුවන් වෙලා තියෙනවා මෙය තවත් හුදු ගොඩනැගිල්ලක් නොවේ ජනතාවට විශිෂ්ට සේවාවක් ලබා දීමේ මේ ක්‍රියාවලිය තුළ විශිෂ්ට තීරණ ගන්නා ඔබ සියලු දෙනාට මේ නව ගොඩනැගිලි සංකීර්ණය සැබෑම සෙවණක් වනවා ඇති මේ නව සාමාන්‍යකරණය පවත්නා කාල සීමාවෙදී ඉන්න ඔබටත් මේ ක්‍රියාවලිය සාර්ථකව පවත්වාගෙන යාමට නීතිපති ඇතුළු කාර්ය මණ්ඩලයට මම ශක්තිය ධෛර්ය ලැබේවා කියා ප්‍රාර්ථනා කරනවා කුරුණැගල බුළුබුළු ජල යෝජනා ක්‍රමයේ පවතින අක්‍රමිකතාවයන් සහ එම ප්‍රදේශයේ ජනතාවට පිරිසිදු පානීය ජලය නොමැතිකම හේතුවෙන් ඔවුන් පත්ව තිබූ අපහසුතාවය පිළිබඳව මීට පෙර සියත ප්‍රවෘත්ති තුලින් අප තොරතුරු අනාවරණය කළා. අප සිදු කළ එම අනාවරණයෙන් අනතුරුව විෂය භාර අමාත්‍ය වසුදේව නායක කර්මහතා ඒ පිළිබඳව සොයා බලා කඩිනම් විසඳුම් ලබා දීමට දුන් උපදෙස් අනුව නිලධාරීන් පිරිසක් එම බුළුවල ජල යෝජනා ක්‍රමය නිරීක්ෂණය කිරීමට පැමිණ තිබෙනවා. කුරුණෑගල දිස්ත්‍රික්කයේ අක්කර 50 බුළුවල ජල යෝජනා ක්‍රමයේ පවතින අක්‍රමිකතා හේතුවෙන් එම ප්‍රදේශයේ ජීවත් වන ජනතාවට බීමට පවා ජලය නොමැතිව දුක් විඳින පුවතක් පිළිබඳව පසුගිය මාසයේ සියත ප්‍රවෘත්ති අංශයේ අප අනාවරණයක් සිදු කළා. අප ප්‍රවෘත්ති විකාශය සිදු කළ එම අනාවරණය දුටු විෂය භාර අමාත්‍ය වාසුදේව නානායක්කාර මහතා ඒ පිළිබඳව සොයා බලන ලෙසට අදාළ නිලධාරීන්ට උපදෙස් ලබා දී තිබුණා. ඒ අනුව අමාත්‍යවරයාගේ උපදෙස් පරිදි බුළුවල ජල යෝජනා ක්‍රමයේ ඇති අඩුපාඩු සොයා බැලීමට සහ ජනතාවගේ ජල ගැටලුවට නිසි විසඳුම් ලබා දීම සඳහා ජල සම්පත් මණ්ඩලයේ ප්‍රධාන ඉංජිනේරුවරයා ඇතුළු නිලධාරීන් මෙන්ම අමාත්‍යවරයාගේ සම්බන්ධීකරණ නිලධාරීවරයෙකු කුරුණෑගල ප්‍රදේශයට මෙලෙස පැමිණියා. එම ස්ථානයට පැමිණි නිලධාරීන් සහ නියෝජිතයින් ලබන මස එනම් ජනවාරි මාසයේ සිට මෙම ජල ව්‍යාපෘතිය හරහා ජනතාවට බීමට පිරිසිදු ජලය ලබා දෙන බවට පොරොන්දු වී තිබෙනවා. පුවත ලැබුණු සැනින් අපගේ ගරු අමාත්‍ය වාසුදේව නානක් කර්මතුමා සහ එතුමාගේ ලේකම්තුමා මේ සම්බන්ධ ඍජුව මැදිහත් වෙලා බුළුවල ජල සම්පාදන ක්‍රමයේ වැඩි දියුණු කිරීම සඳහා ව්‍යාපෘතියක් වෙන් කරා. විශේෂයෙන් මෙම ප්‍රවෘත්තිය පළ කිරීම සම්බන්ධයෙන් සියත ටීවී නාලිකාවට අපගේ ස්තුතිය පිරිනමන මේ මොහොතේ. මෙම ජල කැටලුවට විසඳුම් ලැබීම හේතුවෙන් ජනතාව ඇතුළු මහා සංගරත්නය සිය සතුට පළ කළේ මේ ආකාරයෙන්. මඩ වතුර නැත අපට හොඳ වතුර ලැබෙයි හිට පින් දෙමි සියතට හැරෙවෙයි සතුට කවියකට. සියත රූපාණි වැඩසටහන දැකපු වාසුදේව නානක්කාර ගරු අමාත්‍යතුමා ඒ පිළිබඳව අවධානය යොක්තව ඔවුන් පැහැදිලි පොරොන්දුවක් දුන්නා. මාසයක් ඇතුළත මේ ප්‍රදේශයේ ඉන්න ජනතාවට බීමට ජලය සුදුසු පරිදි පිළිතර කරලා අපට ලබා දෙන බවට වතුර පිරිසිදු කර දෙන ලෙස අපි ඉල්ලා සිටියා. එම වතුර පිරිසිදු කර ලබා දෙන ලෙස අපට දන්නා සිටියා. අපිට දැන් ගොඩක් සතුටුයි ඒ ගැන. ඒ ආයතන වලට අපි ගොඩක් ස්තුතිවන්ත වෙනවා. මෙම ගැටලුවට වහා විසඳුම් ලබා දීමට කඩිනම් අවධානය යොමු කළ විෂය භාර අමාත්‍ය වාසුදේව නානායක්කාර මහතා ඇතුළු අදාළ නිලධාරීන්ටද මාධ්‍ය නාලිකාවක් ලෙස අපගේ කෘතඥතාව පළ කරන්නෙමු. මෙවැනි ජනතා ගැටලු පිළිබඳව ඉදිරියටත් සියත ප්‍රවෘත්ති අවධානයෙන්.
එත් සමගින් සියත උදෑසන ප්‍රවෘත්ති විකාශය අවසන්. අපි යලි හමුවන්නේ මධ්‍යාහන 12ට අපගේ දහවල් ප්‍රවෘත්ති විකාශයත් සමගින්. ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.